බලන්න ඔයාගේ ලැප්ටොප් එකට හරි PC එකට හරි මෙන්න මේ වගේ ප්‍රශ්නයක් වෙලා තියෙනවද කියලා. මම මේ විදිහට මේ කීබෝඩ් එකේ අකුරු ටයිප් කරනවා. ඔයාලට පේනවා නෝට්පෑඩ් එකේ මේ විදිහට ටයිප් කරනවා. නමුත් මේ WASD කියන මේ අකුරු හතර ටයිප් වෙන්නේ නෑ. ඔයාලට පේනවා ඇති ඒ අකුරු හතර ටයිප් වෙන්නේ නැහැ. ඒ විදිහටම අපි මේ ඇරෝ කීස් මේ විදිහට ප්‍රෙස් කරනකොට ඔයගොල්ලන්ට පේනවා මේ WASD අකුරු ටික ඇරෝ කී වලින් ටයිප් වෙනවා. සරලව මෙතන සිද්ධ වෙලා තියෙන්නේ මේ WASD කියන අකුරු ටිකයි මේ ඇරෝ කීසුයි මේ කීබෝඩ් එකේ ස්වැප් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මාරු වෙලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ලැප්ටොප් වල වගේම මෙන්න මේ විදිහේ මේ FN button එකක් තියෙන, ෆන්ක්ෂන් බටන් එකක් තියෙන කීබෝඩ් වල වෙන ප්‍රශ්නයක්. මේක අපිට හදාගන්න පුළුවන් ලැප්ටොප් එකේ හරි කීබෝඩ් එකේ හරි මෙන්න මේ විදිහට මෙතන තියෙන මේ FN button එක උඩ ප්‍රෙස් කරගෙන W අකුර එක පාරක් මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට මේක හදාගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා සාමාන්‍ය විදිහට W අකුර A S D අකුරු තුන මේ විදිහට ටයිප් වෙනවා. ඇරෝ කී එකත් සාමාන්‍ය විදිහට දැන් වැඩ කරනවා.